අතුරු කිරි පස්සෙන් පස්සට යන්නේ. මේක නම්බරේ හොර නම්බරේ නේ. මේක නම්බරේ හදලා ඒක. බුද්ධි බුද්ධි බුද්ධි. ආලා ගිහින් හදලා. ඔව් මේක තැසි නම්බරක් කොටලා මේකද? ඔව් මේක තැසි නම්බර තියෙන්නේ මෙතන. මහේෂ් කතා කරා. කතා කළා මොකද කිව්වේ? අයියගේ නමක් කිව්ව? ඔහුගේ නමක් තමයි. කතා කරලා ෂොප් එක ගන්න කීයක් යනවා දැව්වා. ෆෝන් දෙකක් ගන්නවා. ඊට පස්සේ මම කිව්වා මේ වගේ ප්‍රමාණයක් යනවා. මේ වගේ ප්‍රමාණයක් කියන්නේ ලක්ෂ 10ක් පාරක් දෙනවා නම් මම දානවා නම් එයා වෝ හොඳට කරන්නේ කීයක් දෙනවා කියලා. ඒක නිසා මම කිව්වා ලක්ෂ 15ක් ඉස්සක් වගේ අයියලා. ඊපස්සේ එයා ගෝලෙන් පාතෙන් පාතෙන් ඔගේ හම්බ කරන්න පුළුවන් දැක්ක. කවුද මේ මහේෂ්ද? නෑ නෑ. කවුද රටේ ඉන්නේ කියන නම? පැටි. පැටි. එයා වෝ මේ ඔගේ හම්බ මොකද වීඩියෝ කෝල් දෙන්නේ? නෑ මම කෝල් WhatsApp එකේ. ඊට පස්සේ පස්සේ වීඩියෝ කෝල් ගත්තා. ආ වීඩියෝ කෝල් එකක් ගත්තා ෂොට් එකක් ගන්න. ඊට පස්සේ මම වුණා මේ ටැටුවින් සල්ලි වන්න පුළුවන් කියලා. ඉතින් මම මිස්ටර් බීලස් එකේ වැඩ කරලා ඊට පස්සේ මම දන්නවා ටැටුවින් වන්න පුළුවන් කියලා මම ගියා. මම දන්න දේ මේක මම දන්නවා කියලා ටැටුවින් සල්ලි වන්න පුළුවන් කියලා. හරි මම බලලා කියන්නම් කිව්වා සර්. ඊට පස්සේ ඕන එකක් කරලා මම ආයෙදවල් දෙනවා කියලා මම ගත්තා කෝල් එක. මම අරගෙන ඇව්වා මේ අයි ෂොප් එකේ දානවද කියලා. අයි ෂොප් එකේ දාන්න තරම් බැලුවද වසන්. මම කිව්වා මේ තාම නෑ ආන්ස් එකක් දුන්න දින්න බැලුවේ නෑ කියලා. හරි චුට්ටක් බලන්න කිව්වා. ඊට පස්සේ මම තැන් දෙක තුනක් බැලුවා. ඊට පස්සේ මම CS ටැටූ සප්ලයර් එකකින් කොටේෂන් එකක් ගත්තා සර් බඩු වලට. ඒ කොටේෂන් එක කරගෙන මම ආයෙත් WhatsApp කරා. ඊට පස්සේ මම කිව්වා මේ යාලා ස්ටොක් ගේන්නේ ප්‍රමාණයකට සර්. ඒ ස්ටොකින් අපි අපිට අවශ්‍ය කරන බඩු වයි කරන්න නම් එයාට ඇඩ්වාන්ස් එකක් දෙන්න ඕන සර්. ඊට පස්සේ ආ ලක්ෂ දෙකක් ගන්නත් කිව්වා සර්. ඒ එකිනෙක කතේ මම ඒ එකන දන්නවද? නෑ. එනද ලක්ෂ ඒක ගියානේ. ඊට පස්සේ මම ඒක අරගෙන ඩිපොසිට් කරා සර්. CS ටැටූ සප්ලයි කරන්න මම ඔය දැන් ඔය ෂොප් එක අරින්න දැන්. ඔව්. එයාගේ account එකටද දැම්මේ? එයාගේ account එකට මම බලමුනේ commercial bank එකේ. ඊට පස්සේ අම්මට කියලා ප්‍රියෝ 20000ක් වාගත්ත පොඩි එක. ඒ 20000 ගෙන වශයෙන් මම දවස් දෙකක් තමයි දවස් දෙකක් ගියා මට ෂොප් කරන්න. ඉක්මන් එකෙන් බල බල සර්
ගෙදරින් උදේ පාන්දර නා. ඇයි දැන් මෙතන සල්ලි කියවුවර පස්සේ ආයි වලවන්නේ? නෑ සර්. ඔර්ගනයින් ගෙව්වේ ඇඩු බඩු වල කොටේෂන්. ඒක නා ඇඩ්වාන්ස් කරේ. ඊට පස්සේ ගියා මම බම්මල පිටි ගියා. කඳාන්න ගියා, රාගම ගියා, ජයල සීතුවා, ඊළඟ ඉන්නවල්ලා සර්. ඊළඟ පවුන්න ගෙදර ආවා, ගෙදර ඇවිල්ලා ගම මාර්ගයත් එක්ක අමාරුද මං හිටියා. ඊට පස්සේ ආයෙ බලනකොට ෆෝන් එකේ නෑ. ඉල් වෙනකම් මං කරන්නේ සර් ෂොප් බලන ඒවා, ටැබු ෂොප් එකට අවශ්‍ය කරන බඩු බලපද ඉන්නේ සර්. ඊට පස්සේ මං ආයෙ දැක්කා බක්තර මුල් එකක් තියෙනවා සර්. රුපියල් 35000ක් දාලා තිබ්බේ. මාස 5ක කීවණි ඉල්ලලා තිබ්බා. ඊට පස්සේ මං ඒක බලන්න ආවා සර්. බලන්න ආවට පස්සේ කඩේ ඒ ෂොප් එක පොඩි ඒක ඇතුලේ අර මං හිතන තරම් ඔය ටික අපි දන්නවා. හරි. ඒ සහායයක් දැම්මා ඊට පස්සේ. අතුරු කෙනියකට ඊළඟට මොකද තමයි මම බතර මුල් වල යනකොට මේ CS ටැටු සප්ලයි එකක් ආයියා කලින් සැමින් ඇරේ ඔතන තියෙනවා. අතුරු ගියේ ගම සලෝන එක දාපුන. ඒ අයිය දන්නවා සලෝන එක මම ෂොප් එකක් කොරනවා කියලා. ඊට පස්සේ මම ඒ අයිය හව මගෙන් මල්ලි ෂොප් එකක් හම්බුණා කියලා. මම ගෝවා ෂොප් එකක් හම්බුන්නේ නැහැ මම වෙනදවා. එහෙම ගියේ ඊට පස්සේ ගෝවා මල්ලි මගේ සලෝන එක දාපු තැන තියෙනවා. මේ එතන බං 24000 මාසෙ රෙන්ට් එක නිකන් වගේ. උඹ පොඩ්ඩක් ඇවිල්ලා පොඩ්ඩක් සෙට් දෙ කියලා බලපන්. බලලා බකෙම් දිනම් විතර මේ කරපම් කියලා. ඊට පස්සේ මම මරගුවා මේ මම බතරමුලේ ගියේ පැය භාගයක් වගේ යනකොට